මට ගානට ඒක හිනාවෙන් දීලා තියෙන්නේ. මචං අරුණි මට සෙට් වෙන්න ඔන්න මෙන්න තියලා දැම්මෙත් ඔන්න ඔය හිනාවම තමයි. අරුණි හිනා වෙන්නේ උඹට විතරද? නෑනේ. ඔය හැම එකාටම හිනා වෙන්නේ. යකෝ කෙල්ල බලනවා ඇති මෙච්චර මං මූ දිහා බලාගෙන ඉඳලත් මූ තාම මගෙන් අහන්නේ නෑ කියලා. නැද්ද ජනියා? ඔව්. මං තොපි කියන දේ අහලා කෙල්ලට ප්ලග් වෙන්න හැදුවා විතරයි. මචං ඒකේ සීතල විදියට බැලුවනේ දාගෙන හීල් එක දිහා. උඹලා විශ්වාස කරනවා නම් විශ්වාස කරාම මචං ඒකගේ හීල් එක විතරක් ඇති අඟල් 6ක් විතර. අඟල් 6ක්? ඔව් බං. උඹ ඉතින් ලකි එක තමා. ඈ? හීල් එක අඟල් 6ක් කියන්නේ ඉතින් ඒකගේ. මයි ජනියයි දෙන්නම බීලා ආවේ. ඒ නැද්ද මචං? මොකද්ද බං? බං කිව්වා..